ඔන්න guys ඉතින් අපිට ඇවිල්ලා තියෙනවා සුපිරි light strip එකක්. ඉතින් මේක RGB strip එකක්. ඒ වගේම මේක music වලටත් වැඩ කරනවා. ඉතින් මේක සුපිරිම product එකක්. අපි බලමු මේක කොහොමද function වෙන්නේ කියලා. ඉතින් කියන්න ඕනේ මේක guys වැඩ කරන්නේ USB එකෙන්. ඒ වගේම ඔයාලා app එක install කරගන්න පුළුවන් phone එකට. මෙන්න තියෙනවා. ඉතින් සුපිරි භාණ්ඩයක්. අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන app එක install කරගන්න ඕනේ. QR code එක. ඊට මේකෙන් app එක install කරගන්න පුළුවන්. ඊට පස්සේ guys පිටිපස්සේ සම්පූර්ණ විස්තරය තියෙනවා. අර කියව ගන්න පුළුවන් කැමති කෙනෙකුට. ඉතින් ඔන්න විදියට තමයි තියෙන්නේ. අපි දැන් බලමු මේක unbox කරලා ඊයන් unpack කරලා product එක කොහොමද කියලා. ඉතින් ආවට මේක ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. වීඩියෝ අන්තිම වෙනකම් බැලුවොත් ඔයාලට සම්පූර්ණ විස්තරය දැනගන්න පුළුවන් guys. හරි guys ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් remote එක මුලින්ම මම පෙන්නන්නම්. මොකද මේ remote එක අපි normal දකින RGB item වලට තියෙන remote එකක් නෙමෙයි. මේක ගොඩක් වෙනස් remote එකක්. මේකේ නම් options ගොඩාක් තියෙනවා guys. ඉතින් අපි බලමු මෙන්න මේ remote එකට දාලා තියෙන protection stick එක අයින් කරලා මේක power up කරලා කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් guys ඔයාලට තව කියන්න දෙයක් තියෙනවා. ඉතින් අපි මේකට පාවිච්චි කරන්නේ fast charge support කරන හොඳ power එකක් output කරන මෙන්න මේ branded dock එක. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද කියලා voltage එක මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක plug කරන්නේ මෙන්න මේකට. ඒ කියන්නේ 12 watt output කරන එකට තමයි මේක plug කරන්න හදන්නේ විදිහ. ඉතින් අපි බලමු මේක plug කරලා මෙන්න මේ විදියට. හරි guys ඉතින් මේ විදියට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක guys මීටර් 10ක් දිගයි. ඉතින් 10 මීටර් දිගයි මේක. මීටර් 10ක් දිගයි ඔයාලට බලා ගන්න පුළුවන්. මාරුම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට තාම මේක ගහපු වීඩියෝස් මුකුත් නෑ. අපි ගහපු වීඩියෝස් නම් ඉල්ලන්න එපා. වදින්නම් මේක අද තමයි ආවේ. ඉතින් තාම විකුණ ගන්නත් බැරි වුණා. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම ආව කියලා කියන්න වීඩියෝ එක දාන්න තමයි මේ හදන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු. අපිට මෙන්න විදියට white එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බටන් එකේ අපිට බලා ගන්න පුළුවන් white එක. ඉතින් ඔයාලා නිකන් හිතන්න ඔයාලා TikTok කරනවා නම් අනම්මනම් කරනවා නම් මේ විදියට ඔයාලා focus වෙන්න හදලා background එකේ මේ light එක මාරම ලස්සනට දාන්න පුළුවන්. ඉතින් පට්ටම ලස්සන light එක. ඊට පස්සේ මෙන්න මේ විදියට guys ඔයාලා හදා ගන්න පුළුවන් මේකේ modes. පේනවනේ මාරම ලස්සනක් තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ විදියට හදා ගන්න පුළුවන් මේකේ තියෙන modes. ඊට පස්සේ තව modes කීපයක්ම තියෙනවා guys. ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට. ඉතින් මේ එක එක buttons වලට අදාළ එක එක modes තියෙනවා. මෙන්න මෙහෙම C7 කියලා mode එකක් තියෙනවා. ඉතින් ඒක මං හිතන්නේ modes මාරු වෙන්නේ නැති එක. ඉතින් ඊට පස්සේ කතිය C16 කියලා mode එකක් තියෙනවා. ඉතින් ගොඩක් කලා මේ අල්ලන් ඉන්න බෑ අපරාධේ ටයිම් එක යනවා. ඉතින් ඔයගොල්ලන්ගේ වෙලාව අපරාධින්ද අපි බලමු. wow මාරම ලස්සනයි. ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද වත් වෙන්නේ කියලා. ඉතින් guys ඔයා මේක පාවිච්චි කරලා වගේ room එක වගේ decorate කරන්න හිතා ඉන්නවනම් මේක මාරම worth. මේක පට්ටම ලස්සන light එකක්. මේකේ මාරම design ටිකක් තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේකේ blue එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන විදියට. මාරම ලස්සනයි guys. ආයිත් කිසිම doubt එකක් නැහැ. මාරම ලස්සන light එකක්. ඉතින් මේ තියෙන product එක පුංචි රෝලක් එන්නේ. ඔයාලට මීටර 10ක් දිගයි. ඊට පස්සේ auto එකක් තියෙනවා. ඉතින් අපි auto එකක් දාලා බලමු. මෙන්න මේ විදියට ඔයාලා බලා ගන්න පුළුවන්. එක විදියට modes මාරු වෙනවා. auto එක දැම්මම පස්සේ. ඉතින් guys අපිට අර මේ brightness අඩු වැඩි කරන එක ඔබලා පොඩක් speed එක අඩු වැඩි කරගන්න පුළුවන්. auto එක දැම්මම modes මාරු වෙන විදියට. ඊට පස්සේ ඔන්න විදියට ඉතින් ඒක දේවල් තියෙනවා. ඉතින් app එක දාලා මට ඔයාලට පෙන්නන්න දෙයක් නැහැ. මගේ ගාව තව phone එකක් නැහැ මේ වෙලාවේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලා හදාගන්න පුළුවන් එක විදියට. ඉතින් guys මේක එක පැති වලට එක ස්පීඩ් එකෙන් යන්නත් ඔයාලා හදාගන්න පුළුවන්. ඔන්න විදියට. ඉතින් නිකමට හිතන්නවා මේ වගේ wow focus කරලා background එකට මේ වගේ light එකක් දැම්මම කොච්චර ලස්සනයි කියලා බලන්න. පට්ටම ලස්සනයි.
හරි guys ඉතින් මේ ටික තමයි ඔයාලට පෙන්වන්න තියෙන්නේ. මීට වඩා පෙන්වන්න දෙයක් නැහැ. මේක ඇප් එක දාලා යූස් කරන්න පුළුවන්. ඉතින් වෙලා තියෙන්නේ මේ කාලේ ගොඩක් යනවා වීඩියෝ කරන්න ගියොත් එහෙම දැනටවත් තියෙන අඩි 5ක් ගිහලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාගන්න. මේකේ ප්‍රයිස් එක රුපියල් 1500යි guys.